මුලින් පැවැත්විය යුත්තේ ජනාධී ප්‍රතිවරණයක්. මන්ත්‍රී කුමාර වේල්ගම කියයි. අපේක්ෂකයා කලින් නම් කිරීම ගොඩනගන සන්ධානයට බාධාවක්. නිදහස් පක්ෂ මහලේකම් අවධාරණය කරයි. සේනා නූරිලිය දිස්ත්‍රික්කයත් ආක්‍රමණය කරයි. මෙක්සිකෝවේ ඉන්ධන නලයක් පුපුරා යාමෙන් 20 දෙනෙකු ජීවිතක්ෂයට. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. දිවිනි දිස්ත්‍රික්ක රැසක භෝග වගාවන් සිය ග්‍රහණයට ගෙන සිටින සේනා දළබුවන් මේ වන විට තවත් දිස්ත්‍රික්කයකට පැතිර ගොස් තිබෙනවා. ඒ මෙතෙක් ඔවුන් හමු නොවූ නුවරඑළිය දිස්ත්‍රික්කයේ වගාපිම්වලද මේ වන විට සේනා දළබුවන් ව්‍යාප්ත වී තිබීමත් සමගයි. සේනා දළබු උවදුර පිළිබඳව අද දෙරණ පසුගිය දෙසැම්බර් 22 රටට අනාවරණය කරන විට එය ප්‍රචලිතව තිබුණේ අම්පාර සහ අනුරාධපුර දිස්ත්‍රික්කවල ප්‍රදේශ කිහිපයක පමණයි. නමුත් එකුත් දින කිහිපය වන විට යාපනය නුවරඑළිය දිස්ත්‍රික්ක හැරුණුකොට අනෙක් දිස්ත්‍රික්ක සියල්ලටම සේනා දළබු උවදුර බලපා තිබුණා. කෙසේ වෙතත් මේ වන විට නුවරඑළිය දිස්ත්‍රික්කයේ බඩේරිඟු වගාවකින්ද සේනා දළබුවන් සොයාගෙන තිබෙනවා. ඒ හැටන් රුවන්පුර ගම්මානයේ ගොවිය කුසිය එළවළු වගාව තුළ අමතර ආදායමක් වශයෙන් සිටුවා ඇති බඩේරිඟු ගස් කිහිපයකිනුයි. ඔටික කපල විරලාවිලා වතුර ගහනකොට ගස් දෙකක් දැක්කා. ඊයේ රාත හතට විතර ඇවිල්ලා බලනකොට එක පණුවෙක් ගත්තා. මේ අතර අනුරාධපුර සිදෝකම ප්‍රදේශයේ සේනා දළබුවන් හා පුරුක්පණුවන්ගෙන් වගාවන්ට සිදුව ඇති හානිය හේතුවෙන් සිය වගාවන්ට හා රටට සෙත්පතමින් තුරුවිල වැවමැද්දේ පිරිත් සජ්ජායනයක් පැවැත්තුණා. රට තුළ පවතින වාතාවරණයට අනුව ප්‍රථමයෙන් පැවැත්විය යුතු වන්නේ ජනාධිපතිවරණයක් බව එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම මහතා පවසනවා. අලුත් කඩේ අධිකරණ පරිශ්‍රයේදී ඊයේ මාධ්‍යවේදීන් යොමු කළ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් මන්ත්‍රීවරයා මේ බව සඳහන් කළා. දැන් ඔබතුමා කියලා තියෙනවා මම හිතන්නේ දෙමළ කතා කරන කෙනෙක් ජනාධිපතිවරණයට ඉදිරිපත් විය යුතුයි කියලා. නෑ මං එහෙම නෙවෙයි. දෙමළ දන්න කෙනෙක් වෙන්න ඕන. මොකද දෙමළ සුළු ජාතීන්ගේ මුස්ලිම් සහ දෙමළ ජාතිය කතා කරන්නේ දෙමළ භාෂාවෙන්. දෙමළ දන්න කෙනෙක් නෙවෙයි, දෙමළ ගැන හොඳ අවබෝධයක් තියෙන කෙනෙක් විය යුතුයි මම මේ කියන්නේ. ඒ වගේම දැන් එක්සත් ජාතික පක්ෂයේ කියනවා මහා ජනාධිපතිවරණයක් එන්නේ කියලා. ඔබතුමා ඉල්ලා ඉල්ලන්නේ මම කියන්නේ ජනාධිපති මැතිවරණයක් තමයි මේ වෙලාවේ ඕනේ. මොකද උසාවියේ සුප්‍රීම් කෝට් උසාවියේ නඩුකාර උන්නාන්සේලා 7 දෙනෙක්ම කිව්වා මේ ජනාධිපතිතුමා දුන්න ඒ ගත්ත ආණ්ඩුව විසුරුවා හරින ගත්ත තීන්දුව වැරදි කියන එක. ඉතින් මගේ මතය ඇවිල්ලා ඒක වැරදි තීන්දුවක්, ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක්. ඒ නිසා ඒ වැරදි තීන්දුවක් ගත්ත නිසා මං හිතන්නේ ජනාධිපති මැතිවරණයකට එතුමා යා යුතුයි කියන එකයි මගේ හැඟීම. ජනාධිපතිවරණයක් ආවොත් එහෙම ඔබතුමා සහාය පළ කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපේක්ෂකයෙකුට නැත්නම්? මම සහයෝගය දක්වන්නේ එක්කෙනාටයි. ඒක මම පැහැදිලිවම කියනවා. එදා මුලින්දත් කිව්වා, 2015 මුලත් කිව්වා, අදත් කියනවා, හෙටත් කියනවා. ඒ මහින්ද රාජපක්ෂ මහත්තයාට විතරයි මම සහයෝගය දෙන්නේ. මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට ඔබතුමා මේ එක්සත් ජාතික පක්ෂයත් එක්ක ගියොත් ඔබතුමා අමාරු වෙනවා. ඔබතුමත් එක්ක මම එන්නේ නැහැ. ඒ නිසා මම දොට්ට බහිනවා කියලා දොට්ට බැස්සනම් ඊට පස්සේ මම කිව්වා නම් මහින්ද මහත්තයාට මේක ගන්න එපා. මේක ගන්න එපා. මේක ගත්තොත් ඔබතුමා අමාරු වෙනවා. 113 අපිට නැහැ. ඒ නිසා අගමැතිකම ගන්න එපා කියලා මම කියලා කිව්වා නම් ඒකත් හරි ගියා නම් මම මේකත් කියන අර්ධ සාක්ෂි දෙකඟව මං කියන ප්‍රකාශය හරි මුළු ඔක්කොම අනිත් පැත්තේ විරුද්ධව කතා කරත් ජනාධිපති මැතිවරණයේ මහින්ද මහත්තයා ඉදිරිපත් වෙන්න පුළුවන් කියන එකයි මං කියන්නේ. ජනාධිපති අපේක්ෂකත්වයේ පිළිබඳව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මෙතෙක් තීරණයක් ගෙන නොමැති පසුබිමක ඔහු ජනාධිපති අපේක්ෂකයන් ලෙස යෝජනා කිරීමෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හා පොදුජන පෙරමුණ අතර බෙදීමක් ඇතිවන බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලේකම් දයසිරි ජයසේකර මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ අතිඋතුම් වෙල්කම් කාදිනල් රාජු තීමපාණන් බැහැදකෙමින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් දුරයට දයාසිරි ජයසේකර මහතා පත්වීමෙන් පසුව අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් බැහැදැක ආශිර්වාද ලබා ගැනීම සඳහා ඔහු ඊයේ පස්වරුවේ කොළඹ අග්‍රාධගුරු නිවසට පැමිණියා.
නැව ව්‍යස්සාව පිළිබඳවත් උන්වහන්සේගේ යම් අදහස් ගන්නාවක් අපිට ඉදිරිපත් කරා. විශේෂයෙන්ම හදිසි නොවී ඉතාම ක්‍රමානුකූලව දෙමළ ජනතාවගේ ප්‍රශ්නය විසඳන්න කටයුතු කළ යුතුවා වගේම දෙමළ සහ මුස්ලිම් දෙමළ මුස්ලිම් මේ වගේම සිංහල ජනතාව ඉතාම කල්පනාකාරී ලෙස මෙවැනි ව්‍යස්සාවන් සංශෝධනය කරනකොට නැත්තම් ඒවා ක්‍රියාත්මක කරනකොට කල්පනාකාරීව වැඩ කරන්න කියන එක තමයි උන්වහන්සේ අපිට අවවාද කරේ. ඒ වගේම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විදිහට මේ පිළිබඳව ජනතාව දැනුවත් කරලා ඒ සම්බන්ධව ගන්න තීරණ ජනතාවට පසං කරලා ගන්නේ නැතුව නිවැරදිව ගත්තොත් මේ රටේ ජනතාවගේ ආශිර්වාදයකට ලැබෙයි කියන එක තමයි උන්වහන්සේගේ පිට දුන්න අවවාදේ. ජාතික සංවිධායකතුමා කිව්වා ජනාධිපතිතුමා නම් කළ අවසන් කියලා එතුමන්ලා මේ ජනාධිපති අපේක්ෂක විදියට. ඇයි ඔබතුමන්ලා මේ නම නොකියන්නේ? ඒක කියන එක හොඳයි කියලා එතුමා පැවසුවා. අධිකාර ජනාධිපතිතුමා තවම තීන්දුවක් අරගෙන නැහැ. ඊළඟ ජනාධිපති අපේක්ෂකත්වයට එතුමා ඉල්ලනවාද කියලා. ඉතින් එහෙම ඉල්ලනවා නම් තමයි ඊළඟ කාර්යන්ට අපිට යන්න වෙන්නේ. නැත්තම් ජනාධිපතිතුමා ඉල්ලනවා කියලා කියපුවාම වෙන්නේ අනෙක් පැත්තෙන් තව කට්ටියක් කියනවා තව කට්ටියක් කියනවා. ඉතින් බෙදීමක් ඇති කරගන්න බෑ අපිට. අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදියට තනියම ඉල්ලන්නත් බෑ. ඒ නිසා ප්‍රයෝජන පෙරමුණ විදියට තනියම ඉල්ලන්නත් බෑ. අපි ඔක්කොම එකතු වෙන්න ඕන. අපේ එකතු වීම විතරයි අනාගතයේ අපේ ශක්තිය බවට පත් වෙන්නේ. ඒ නිසා මම හිතන්නේ ඒ සඳහවන කිසිදු බෙම්වීමක් සඳහවන කිසිදු වචනයක් මගෙන් පිට වෙන්නේ නැහැ. මීලක ජනාධිපතිවරණ අපේක්ෂකත්වයේ ලබා දී යුත්තේ උගත් බුද්ධිමත් පිරිසකට බව මහනගර හා බස්නාහිර සංවර්ධන මාධ්‍ය පාට්ලි චම්පික රණවක මහතා පවසනවා. මහනුවර ප්‍රදේශයේදී මාධ්‍යවේදීන් නගු ප්‍රශ්න වෙත පිළිතුරු ලබා දෙමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. අනිවාර්යෙන් වහාම තියන්න ඕන. මොකද ජනාධිපතිතුමා තමන්ට ලැබිච්ච ජනවරමට අනුව නෙවෙයි කටයුතු කළේ. ඒ නිසා ජනාධිපතිවරණේ වහාම තියන්න ඕන. ජනාධිපතිවරණේ රට සූදානම්. මෙහෙමයි, පුජ්‍යලෝ එනවද නැද්ද කියන එක නෙවෙයි වැදගත්. නමුත් මම එකක් කියනවා, 2005, 2010, 2015 ජයග්‍රාහකයාට අවශ්‍ය කරන තත්ත්වය හැදුවේ අපි. 19 එක කරන්නෙත් අපි. එතුමට එන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. විදේශීය පුරවැසිකම අතෑරලා ඇවිල්ලා එතුමට තරං කරන්න පුළුවන්. ඒ කියන්නේ කිසිම ගැටලුවක් නැහැ. හැබැයි ඉතින් චමල් රාජපක්ෂ මහත්තයා කියනවා එයා එනවායි කියලා, බැසිල් රාජපක්ෂ මහත්තයා කියනවා එයා එනවායි කියලා. මට නම් කියන්න තියෙන්නේ රාජපක්ෂලාගේ ඇඟේ විතරක් නෙවෙයි ලේදුවන්නේ, රතුලේ මේ රටේ දක්ෂ පක්ෂ උගත් විශාල පිරිසක් මේ රටේ ඉන්නවා. ඒ අයට අවස්ථාව දෙන්නයි අපේ උත්සාහය. මේකේ විරාමයෙන් අනතුරුව තවත් දේශීය පුවත් බලාපොරොත්තු වෙනවා.